හරි, කොහොමද ඔයාලට? ඉතින් අලුතෙන්ම රැකියා ඇබෑර්තු රැසක් ගෙනලා තියෙනවා අපේ වෙබ්සයිට් එකෙන්. ඉතින් ඔයාලට පුළුවන් මේ හැම රැකියා ඇබෑර්තුවකම විස්තර දැනගන්න. මං කියන්නම් කොහොමද විස්තර දැනගන්නේ කියන එක. ඔයා YouTube channel එකෙන් නම් බලන්නේ. ඔයා එන්න අපේ channel එක ඇතුළට. ඔයා ඕනම වීඩියෝ එක මේ වීඩියෝ එකේ පවා ඕනම වීඩියෝ එක අපි ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා අපේ වෙබ්සයිට් එකේ ලින්ක් එක. මං ඔයාලට පෙන්නන්නම්. දැන් අපි මේ වීඩියෝ එකට ගියොත් මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ අපි දාලා තියෙනවා අපේ වෙබ්සයිට් එකේ ලින්ක් එක. ඔයාලා තියෙන වෙබ්සයිට් එකේ ලින්ක් එක ක්ලික් කරන්න. ක්ලික් කරපු ගමන් ඔයා කෙලින්ම එන්නේ අපේ වෙබ්සයිට් එකට. ඉතින් මේ වෙබ්සයිට් එකේ වෙන වෙනම පෝස්ට් හදලා තියෙනවා. ඔයා දැනට අලුතෙන්ම නිකුත් වෙලා තියෙන රැකියා ඇබෑර්තු වල ඔයාලට මේ එකින් එකට ගිහිල්ලා විස්තර චෙක් කරලා බලන්න පුළුවන්. මේ වගේ ක්ලෝසින් ඩේට් කොහොමද අයදුම් කරන්නේ මේ සියල්ල සඳහන් කරලා තියෙනවා. ඔයාලට කියවලා බලලා ඔයාලට සුදුසු එකට අයදුම් කරන්න පුළුවන් ඉක්මනට ක්ලෝසින් ඩේට් පහු වෙන්න කලින්. ඉතින් අනිවාර්යෙන් අපිට සපෝට් එකක් දෙන්න, මේක ලයික් කරන්න, ඒ වගේම කමෙන්ට් එකක් දාලා යන්න, පුළුවන් තරම් යාළුවොත් එක්ක ෂෙයා කරගන්න. ගිහින් එන්න. Good luck.